අදත් මා එක්ක එකතු වෙලා ඉන්න සෙට් එකම ආදරෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ ඔයගොල්ලන්ට කොහොමද ලස්සනට ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කියලා, ෆේස් එක රීටච් කරගන්නේ කියලා ෆොටෝ එක ෆොටෝෂොප් වලින්. මේක ගොඩක් වැදගත්යි ෆොටෝ එක ෆීල්ඩ් එකට එන්න ඉන්න කට්ටියට සහ දැන්ට සාමාන්‍යයෙන් DSLR කැමරා එකක් යූස් කරන කට්ටියට. එහෙනම් මුලින්ම කියනවා මගේ channel එකට subscribe කරන්න, like එකක් දාන්න, වීඩියෝ වලට comment එකක් දාන්න, share පාරක් දාන්න. දාලා support එකක් දෙන්න. මේ channel එක ගොඩක් කල් වෙලා පටන් අරන් මමත් වීඩියෝ අප්ඩේට් කරන්න ගත්තේ මේ ළඟදී තමයි. right එහෙනම් වැඩි කතා ඕනේ අපි යන් වීඩියෝ එකට. right අද මම මේ වැඩේට තෝරගත්තේ බ්‍රයිට් කෙනෙක්ගේ picture එකක්. ගොඩක් ඉම්ප්‍රස් තියෙන බ්‍රයිට් කෙනෙක්ගේ. ඉස්සලා අපි මේ ගොඩක් මුනේ මෙන්නේ මේ සයිඩ් එක ඩාර්ක් වගේ පේනවා. ගොඩක් ඒක හදාගන්න. මේ තියෙන ලොකු පිම්පල්ස් අයින් කරගන්න පුළුවන් මේ ටූල් එකෙන්. මේ බ්‍රෂ් ටූල් එක යූස් කරන්න. යූස් කරලා මේකේ සයිස් එක අඩු කරගන්න. සයිස් තියෙන මේ සාමාන්‍ය පිම්පල්ස් වල සයිස් එක අඩු කරගෙන මේ තියෙන විශාල පිම්පල්ස් ටච් කරලා අයින් කරගන්න. එතකොට වැඩේ ලේසි වෙයි ඔයගොල්ලන්ට. ගොඩක් ඩැමේජ් තියෙනවා මේ බේස් එකේ. ඉතින් මේ තියෙන ඩැමේජ් එක ටිකක් හදන එක අමාරුයි. මම කියලා දෙන ක්‍රමයට ලේසි වලට හදාගන්න. මේ විදිහට අයින් කරගන්න. අයින් කරගෙන තියෙන පිම්පල්ස් අයින් කරගත්තා. දැන් ඔයගොල්ලෝ මේ සිලෙක්ෂන් ටූල් එකෙන් මෙන්න මේ වටේ සිලෙක්ට් කරගන්න. එතකොට අනිවාර්යයෙන්ම සිලෙක්ට් කරගන්න කලින් බලන්න ඔයගොල්ලන්ගේ මේ ටූල් එකේ මෙන්න මෙතන ෆෙදර් එක කීයක් තියෙනවද කියලා. සාමාන්‍ය ෆෙදර් එක 16 වගේ දාන්න. එහෙම නැත්නම් අපි මේ කරන වැඩේ ගොඩක් highlight වෙලා පේනවා. දාලා අපි filter වලට යමු. filter වලට ගිහිල්ලා filter වල තියෙන blur කියලා site එකක්. ඒ site එකෙන් මෙතන තියෙන blur tool එකක්. Gaussian blur කියලා. Gaussian blur කියන එක දාන්න. දාලා මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති දාපු ගමන් ටිකක් පිම්පල්ස් අඩු වුණා. ඊට පස්සේ පිම්පල්ස් ටික මැකිලා යනකම් Gaussian blur එක ඇඩ්ජස්ට් කරගන්න. ඇඩ්ජස්ට් කරගෙන ඕකේ කරන්න. right ඊට පස්සේ ඔයාලගේ දැන් එතන නල්ලේ බේස් එකේ කොටසේ තිබිච්ච පිම්පල්ස් ලක්දාලා වෙනවා. ඊට පස්සේ අර ටික සිලෙක්ට් කරගෙන යන්න මම select කරගෙන ගිහිල්ලා control එක F එකයි වන්න. control F shortcut එක. control F දාපු ගමන් කලින් අපි filter effect එකක් දැම්මා. ඒකම නැවත replace වෙන්නේ. right අපි ආපහු අර විදිහටම ඒ ආකාරයෙන්ම select කරගත්තා. control F ගහගෙන effect එකට යනවා. right select කරගෙන ඔයගොල්ලන්ට පිම්පල්ස් remove කරගන්න ඕනි කොටස ඒ විදිහට remove කරගෙන යන්න. එතකොට ලස්සන ස්කින් එකක් එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මොකද කියලා ස්කින් එකේ quality එක අපි ක්‍රොප් කරලා ගමු ස්කින් එක විතරක්. එතකොට ඔයගොල්ලන්ට ස්කින් එක විතරක් ලස්සනට හදලා ගන්න
කියලා බලන්න පොඩ්ඩක් තව ටිකක් ලයිට් කරගමු. ඔයගලන්ට මම ඉස්සරහට මේ කැමරා රෝල් එක ගැන එතකොට තව ප්ලගින්ස් තියෙනවා. ඒ ප්ලගින්ස් ගැන වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකට එන්නේ කට්ටිය සහ එඩිටින් පැත්තට ආස කට්ටියට. රයිට්. දැන් බලන්න කොහොමද කියලා ෆොටෝ එක ෆේස් එකක් ලස්සනට රීටච් කරගන්න කොහොමද කියන එක ගැන ඔයගලන්ට පැහැදිලි ඇති. රයිට් එන නැවතත් කියනවා මගේ channel එකට subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න, මේ videos share කරන්න. ඉස්සරහට මම මේ වගේ videos ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙනවා. රයිට් එහෙනම් නැවතත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ආදරට සමුගන්නවා. සුබ දවසක් සියලුම දෙනාට.